අදවසෙත් අපි හරිම ලස්සන කැටයම් ලෝකයක තමයි අදවසේ අපි ඉන්නේ විශේෂ සුවිශේෂී ධර්මශාලාවක ඉදිකිරීම් කටයුතු මේ දවස්වල සිදු වෙනවා හැබැයි මේ ධර්මශාලාවේ ලස්සන හැඩවත් කරන්න ලංකාවේ පුරාණ කැටයම් කලාවේ ලක්ෂණ පිළිබිඹු කරමින් අපූර්ව ශිල්පියෙකු අද දවසේ අපිට හමු වුණා ඔබතුමාගේ නම මොකක්ද මාමා ධර්මසේන බාලාරච්චි ඔව් කොහොමද මේ කටයුත්ත පුරුදු වුණේ ඔබ මම මයි ගම උරුබොක්කේ මා උරුබොක්කේ මේ 78 අවුරුද්දේ මම චිත්‍රකලාවට උරුබොක්කේ ඉස්කෝලේ ගියේ චිත්‍රකලාවට දක්ෂ නිසා ඒ හැකියාවන් තිබුණ නිසා මට හිතෙන මේ ලීකටේමක් දැක්කේ මම 76 වගේ අවුරුද්දේ මුලින්ම ඉතින් එදා මම හිතුවා මට චිත්‍රකලාව පුළුවන් නිසා මේක ටිකක් මේ පුරුදු වෙන්න ලේසියි කියලා ඊට පස්සේ අපේ ඥාතියෙක් මාර්ගෙන් දෙවිනුවර එයත් එක්ක මොල්ඩුවට ගියා 79 අවුරුද්දේ ඔව් එදා ඉඳලා තමයි මේ අවුරුදු 45ක් වගේ තිස්සේ මේ ලිගටම් කලාව කරන්නේ ඉතින් මේ දැන් මගේ පුතා දුන්න වෙනෙක් ඉන්නවා නෝන මොල්ඩුවේ ඊට පස්සේ මම මොල්ඩුවම විවාහ වෙලා ඉතින් ඔයින් අතරේ තාප ගමට ආවා ඔව් ලොකු පුතත් ලීගටම් කලාව කරගෙන යනවා දැන් පිටරටක වුණවල බලා මේ දෙවෙනි පුතත් සම්තුන් ආතනේ රැකියාවක් කරනවා තුන්වෙනියා දැන් තිරනාට්‍යවල යනවා පාරාදීසේ එතකොට දස්කොන් ඒ වගේ තිරනාට්‍ය කලාවල් ජක්ත නැන්තනි මාත්මත් එක්ක තමයි අපි පල්සල් නිර්මාණ කරගෙන ගියේ ඔව් ඉතින් මම සෑහෙන මේ මේ වියර විහාරස්ථානවල වැඩ මම තමයි මේ කරගෙන යන්නේ. ඒ ආభాසයෙන් තමයි මගේ පුතාලත් වැඩ කරගෙන යන්නේ. විශේෂයෙන් අපි දැනගන්න කැමතියි දැන් විහෙර විහාරවල කැටයම් කලාව ගැන තියෙන විශේෂත්වයන්. දැන් මේ කැටයම් වල තියෙන විශේෂභාවයන් ගැන කතා කරොත් මාමා. මේ මම දැන් කොහොමද අපි විහෙර විහාරස්ථානවල පැරණි ලී කැටයම් අපි දැකලා තියෙනවා. ඒ කාලේ ඉඳලා ඒ කලාවට සම්බන්ධ වෙන්න කොතනද අර මකර තෙරුවන් තියෙන දැන් චිත්‍රකලාවේ සියලු මංග තියෙන ඒ මකරතවල අන්න ඒ හැඩතලාදගෙන තමයි මේ චිත්‍රකලාව කරගෙන යන්නේ. දැන් මේ ඇත්තරම දැන් අපි දකිනෝ නුවර යුගයේ කැටයම් ශිල්පිය තියෙනවා. දැන් මෙහෙට කොහොමද ආభాෂ එන්නේ? ඔබ කොහොමද මේ කැටයම් වල මේ මුල් තත්ත්වයන් ගැන කතා කරොත් මේවා මොනවද මේ මේ සිදුවෙන දේවල් ගැන කතා කරොත්? දැන් මේ පොඩි පොඩි හැඩතල වුණත් අපි මකරතවනේ තමයි චිත්‍රකලාවේ තිල අංගයක් ඔව් ඔව් උපත තියෙන ඒ ඒ මකරතවන ඒ හැඩතල තමයි මේ හැම ලී කැටයමකට අපි විහාරස්ථාන වල අරගන්නේ. හ්ම්. ඇයි ඒකට හේතුව වෙන්නේ මකරතවන ඇයි වැඩිපුර පාවිච්චි කරන්නේ මේ විහාර කර්මාන්තයේ කැටයම් කලාව සඳහා? ඒක ඉතින් පුරාණ ඉඳලාම චිත්‍රකලාව ආරම්භයේ ඉඳලාම ඒ කලා ශිල්පීන් අනුගමනය කරපු වේර ව්‍යවස්ථානේ කොහොමද දැන් වේර ව්‍යවස්ථානේ කැටයම් කලාව අනිත් ඒවාට වඩා වෙනස් විදියට අපේ බෞද්ධ සංස්කෘතිය රැකෙන විදියෙ ඇඩතල් තමයි අපි අරගන්නේ. දැන් මගේ පුතත් එක්ක මම ඒ පුතා ලොකු පුතා නංවැල්ලේ අවුරුදු 700 ගාණක් විතර පැලණේ ඇඹැක්කේ දේවාලයේ ලී කැටයම් අපි කරා මේ හෝමා පන්පිටියේ පන්සලක. ඒ පන්සලේ වැඩිවල නැහැ. ඒ කලාව දැන් අම්බේක දේවාලයේ චිත්‍රකලාවේ එක ස්ථානයක තියෙන කැටයම තවත් තැනක නැහැ කොහෙවත්. අන්න ඒ වගේ අපි පැරණි චිත්‍ර මේ ලී කැටයම් දැනගෙන තමයි බලාගෙන ඇවිල්ලා තමයි ඒ ආభాසින් තමයි මේ ලී කැටයම් කරගෙන යන්නේ. හරි. දැන් ඔබලටම ආවේනික වෙච්ච කැටයම් ශිල්පී ක්‍රමවේදයන් තියද? විශේෂයෙන්ම අපි ගත්තොත් අම්බේක දේවාලයේ කැටයම් කලාව ගත්තොත් සාම්ප්‍රදායික කැටයම් කලාවට හුරු බොහෝ දෑ තියෙනවා. දැන් අපි නූතනයන් විදිහට අලුත් ඔබ නිර්මාණශීලී නිර්මාණකරුවන් විදිහට ඔබලට තියෙන ආවේනික ලක්ෂණ මොනවද? නිර්මාණ කියන්නේ අපි දැනගන්න ඕන දැන් මේ කෙනෙකුට දැන් මේ ව්‍යවස්ථානයට ආවම මේ සම්නාංශයට කැමති විදිහට අපි පැණි චිත්‍රකලාවක් පෙන්වනවා ලීකටම් පෙන්වනවා ඊට පස්සේ ඒකටම් සුදුසුයි කියලා කිව්වොත් අපි ඒක කරනවා. ඉතින් අපි ඒ චිත්‍රකලාවේ මුල ඉඳලම තමයි අපි මේ කරගෙන යන්නේ. ඔව් දැන් අතර ගත්තා මේ කොස්දීය තමයි මේ ලස්සනට කැටයම් කරලා දක්නට ලැබෙන්නේ මේකේ බොහෝ ආකාරයෙන් මේ නිලුම් මල් වල හැඩය බොහෝ තියෙනවා පොහොට්ටු වල හැඩය තියෙනවා මට දකින්න විදියට
ඊළඟට පුන් කලසක් වගේ තියෙන මේක සෞභාග්‍යමත් භාවය අලංකාරත්වය නේද මේකේ පිළිමු කරන්නේ ඔය පුන් කලසක් කියන්නේ පිරුණු කලයක් කියන එකද අපි ඒක ඒ විදිහටම පුළුවන් තරම් අපි දන්න කර්මාන්තයේ හැලින්ම දැන් අපි මේ කලාව දැන් මම අවුරුදු 45 කරගෙන යනවා මේ ව්‍යස්ථානයේ මේ කැටයන් හොඳට ඒ තත්වෙට මේ වැදගත්කම නැත්තේ නෑ ඒ තත්වෙට කරොත් තමයි අපි තවත් වැඩක් එන්නේ මුදල් පසුපස ගියොත් දැන් රටේම තියෙන්නේ කලාව මුදලට යට වෙලා වගේ. ඔව්. ඉතින් හරියට මුදල් පසුපස ගියොත් කලාව නැති වෙනවා. හ්ම්. අන්නේ විදිහට තමයි මේක මේ රැකෙන්න ඕන විදිහ තමයි කරගෙන යන්නේ. කැටයම් කලාව කියන්නේ නිකන් අර කොත්ත රොටි ගහන වගේ වැඩක් නෙමෙයිනේ නේද? එහෙම කරොත් වැඩක් නැහැ ඉතින් ඒක. හරි. දැන් අපි දකින්නේ කොත්ත රොටි ගහන වගේ තමයි ලංකාවේ කලාව බොහෝ විදිහ අතනින් එනවා මෙතනින් එළියට එනවා නිකන් සංගීතයත් එහෙම ගිහිල්ලානේ ඔව් අන්නේ අපේ ඒකට හේතුව මොකද්ද වෙලා තියෙන්නේ මේ මුදල් පිටිපස්සෙම දුවන එක අන්න හරි ඒක දැන් මුදල් පසුපස යන අපේ සංස්කෘතිය සදාචාරය ඔක්කොම සියලුම දේ අපේ වෙනසිලා මුදල්ට යට වෙලා තියෙනවා අපි මුලින් ඉඳලා මේ බෞද්ධ අපේ බෞද්ධ සංස්කෘතියත් එක්කම තමයි අපි මේක යන්න ඕන නැත්තම් වෙලලෙන්න ඔව් හැම දෙයකදම බෞද්ධ සංස්කෘතියේ ජීවනාලිය තමයි මේ හැම කැටයම් කලාවකම මේ හැම චිත්‍රයකම හැම බෞද්ධ සංස්කෘතික උරුමයක ජීවමාන සාධකයේ බවට පත් වෙන්නේ එයයි. හැබැයි අද ශිල්පීන්ගේ තියෙන කාරණාව බවට පත් වෙන්නේ ඒ බෞද්ධ සංස්කෘතියේ තියෙන ජීවනාලී ස්වභාවයෙන් ඈත් වෙච්ච බවක් තියෙනවා. එතකොට නිර්මාණාත්මක දේවල් මේ දැන් මේක ඇත්තටම ගත්ත ස්වභාවික දෙයක් නිකම්ම තිබිච්ච ලෑල්ලකට පණක් දෙන වැඩක් නේද කලාකරුවා කරන්නේ. ඇයි කලාකරුවා බිහි නොවෙන්නේ ඇයි අද? මං හිතන්නේ අපි දැන් ළමයි පාසලකට පාසලට ඇතුළත් කරන්න ඉස්සෙල්ලා යනවා ලදරු පාසලකට. ඔව්. ඒ ලදරු පාසලේ ඉඳලම බලන්නේ ඉහළම තලයකට යන්න ඒ පුද්ගලයා මුදල් පසුපස්සම හඹාගෙන යන්න පුළුවන් විදිහට සමාජයත් තමයි ඒ ළමයාගේ ඔළුවට දාන්නේ. ඔව්. ඉතින් අපි පොඩි ළමයෙක් ගත්තම එයාට කියන පුතේ ඔයා දුස්තර කෙනෙක්ම වෙන්න ඕන. ඔව්. නැත්නම් ඉංජිනේරුවෙක්ම වෙන්න ඕන. හ්ම්. කලාකරුවෙක් දැන් සමාජයේ දැන් කලාකරුවෙක් කියන කෙනෙක් මේ ගණන් ගන්නේ නැති තරමට පත් වෙලා තියෙන මේ මුදල් පසුපස යන නිසා. ඔව්. ඒක අපිට හරි හිතට සන්තෝෂයි. මුදල් පසුපස යන්නේ නැතුව හරියට අපිට කැවෙන වැඩේ හරියට කරොත් ඒක කාප ගන්න පවතින වැඩක් නේ. හ්ම්. හරි හිතට කනගාටුයි මේ කලාව ගැන කතා කරන මුළු චිත්‍රපට කලාව සංගීතය මේකටම කලාව මුළු හැම දෙයක්ම කලාව කලාකරුවෙක් කියලා කියන්න බැරි තත්ත්වයට ඒක පහත් කළා මේ සමාජයේ සල්ලි පස්සෙම යන්න තමයි මේ දඟලන්නේ මේ රටත් වැන්සෙන්නන්නේ ඒක නිසා තමයි අපි මේ අවස්ථාවේ කලාකරුවන් විදියට කරන්න මුදලු අවශ්‍යයි මේක කලමනාකරණය කරගන්නේ කොහොමද ඒ කියන්නේ දැන් ජීවත් වෙද්දී කලාකරුවා හැම විවිධ ශාස්ත්‍රයක හැම මිනිසුන්ටම මුදල් කියන එක අනිවාර්ය සාධකයක් හැබැයි ඔබ කොහොමද මේක කලමනාකරණය කරගත්තේ මම නම් ඉතින් අර මගේ ළමයි 3 ඉන්නවා දෙන්නේ ටෙලි නාට්‍ය කලාවට මිලිගීලීකට යම් කලාව සම්බන්ධ වෙලා ඉන්නවා මේ ඒගොල්ලන්ටත් මම කියලා දෙන්නේ සමාජයේ මුදල් පසුපස යන්න නෙමෙයි මේ අපේ සංස්කෘතිය රැක ගන්න විදිය රට සේවයක් කරන්න අනිත් විදිහේ දෙයක් තමයි අපි කරගෙන යන්න ඕන ඔව් අපේ හැම දෙයක්ම සිදු කරන්න අවශ්‍ය වෙන්නේ අර මේ පොදු මහ ජනතාවගේ සතුට සන්තෝෂය වෙන්න සල්ලි වලට ගන්න බෑනේ නෑ ඒක දැන් මේ නිර්මාණය කළා අපිට විඳින්න දෙන ඔබ සතුට මේක මුදලට මීමිකයක් මිම්මක් විදියට පාවිච්චි කරන්න බෑ ඒක තමයි සත්‍ය කාරණාව අපි හැම දෙයකින්ම මේ සතුටක් බලාපොරොත්තු වෙනවා අපි වගේම අපි දිහා අපේ නිර්මාණ දිහා බලන මිනිසුන්ගෙත් අර සතුට වර්ධනය කරන එක තමයි කලාකරුවාගේ යුතුකම වෙලා තියෙන්නේ. අවසාන වශයෙන් ලංකාවේ කලාකරුවන්ට කියන්නේ කලාවක් කරන්න බැහැනේ. ප්‍රධාන ප්‍රශ්නේ තමයි දැන් අපි මොනෝ දේවල් කරන්න ගත්තත් විශාල මුදලක් කලාකරුවෝ අය කරනවා. එතකොට හොඳ කලාවක් කරන්නට අපිට අවස්ථාවක් හැදෙන්නේ නැහැ. කලාකරුවගේ තියෙන විශාල ගණන් දැන් ලංකාවේ ප්‍රබුද්ධයයි කියන කලාකරුවන්ගේ ගණන් ඇහුවට පස්සේ ඇත්තටම මේ ප්‍රසංගයක් හරිවත් කලා දෙයක්වත් සිදු කරන්න බෑ මේ සමාජයේ විනාශයටත් විශේෂයෙන්ම කලාකරුවා වගකී යුතුයි මයි මොකද හොඳ කලාවක් බිහි කරන්නට අර ඒක සංවිධානය කරන මිනිස්සුන්ට අවස්ථාව දෙන්නෙත් නැහැ
සූරාගෙන කන එකක් තමයි තියෙන්නේ. ඒ නිසා ලංකාවේ සමාජ විනාශයේදී වගකිය යුතු පාර්ශවයක් තමයි කලාකරුවා. ඔබ ඒක පිළිගන්නවද නැද්ද? ඔව් වගකීමක් ඇති පුද්ගලයන කලාකරුවෝ කියන්නේ. එහෙත් දැන් මේ මුදලට මුදල් පසුපසම යන කලාකරුවෝ අපිට කියන්න අගමැති. ඉතින් දැන් සංගීතවල අපි පැරණි සංගීතය කියන්නේ සිංහල සංගීතය කියලා දෙයක් ඇත්තෙම නැද. ඉතින් ප්‍රබුද්ධයි කියලා කියාගෙන මුදල් පසුපස යනවා නම් ඒ කලාකරුවෝ ගැන කියන්න තියෙන හරි කනගාටුයි කියලා කියන්න. අන්න ඒක නිසා කලාවලක ගන්න නම් සතුට සන්තෝෂයත් එක්කම තමයි ජීවත් වෙන්න පුළුවන් තරමට මුදලක් අපේ තියෙන ඊට වඩා දෙයක් ඊට එහා දෙයක් නම් යනවා නම් ඒ කලාකරුවෝ ගැන දුක කියන්න. හරි කොහොමද සදේ ඔබට මාට දැන් මෙලෙන් දැන්වීම පවා ඒ තත්ත්වයට පත් වෙලා නැති තියෙන කිසිම හරයක් ගුණයක් දැක්කම හිතට හරි අප්‍රසන්න බව අප්‍රසන්න බව සල්ලි මිල්ලනවා සල්ලි මිල්ලන ඇයි මේ මේ රටරම වෙලා තියෙන ඕක තමයි ආකල්පමය ලොකු අර්බුදයක රට තියෙන්නේ හරි එහෙනම් ඔබතුමාට බොහොම ස්තුතියි ඉතින් අපි බැලුවේ මේ නිර්මාණ ඇතුලේ ඉන්න මනුස්සයා කවුද කියලා තමයි ටීවී දකුණු මාධ්‍ය ඇතුළේ තියෙන විදිහට අපි මේ නිර්මාණ කලාවට ඇතුලේ මිනිහෙක් නැති ප්‍රශ්නයක් අපි දකිනවා. දැන් බොහෝ නිර්මාණකරුවන් ඉන්නවා ශිල්පීන් ඉන්නේ. හැබැයි කලාකරුවෝ නැහැ. කලාකරුවා සහ ශිල්පියායි කියන්නේ දෙන්නේ. කලාකරුවා කියන්නේ අපි විශ්වාස කරන්නේ සමාජ වෙනසක් ඇති කිරීම වගේම අනිත් මිනිසුන්ට සතුටක් උදා කරගන්නා වූ වෙනස්ම හැඟීමක් තියෙන කෙනෙක් තමයි කලාවේදියා කියලා කියන්නේ. කලාකරුවා කියන්නේ. නමුත් අපි අද දකින්නේ කලා ශිල්පීන්ම පමණයි. දැන් ඔහුගේ සාමාන්‍ය ජීවිතයත් කලා ජීවිතයත් දෙපැත්තේ තියෙන මිනිස්සු ඉන්නව මිස සාමාන්‍ය ජීවිතයයි කලා ජීවිතය එක වෙච්ච මිනිස්සු අතිශයින්ම විරලයි. ඒ කියන්නේ රඟපාන්නේ බොරු දෙයක් ඇතුලේ ඉන්නේ තව එකෙක්. බොරු ජීවිතෙත් රඟපෑමක් කරගෙන තියෙන කලාකරුවෝ දැන් ඒක තමයි වෙලා තියෙන්නේ. මම හිතන්නේ මේක මේ ලංකාවේ කලාකරුවන්ටම කලාකරුවම හිතේ දාගත්ත සිද්ධියත් කියලා හිතා ගන්න බෑ. කලාකරුවෙක් කියන්නේ ඉතින් සල්ලි වලටම යට වෙච්ච කතා ගන්න බෑ මට හිතට කනගාටු වෙයි. ඒ තරම්. ඒ තරමට බුලෙන් දැන්වීමට යට වෙලා සංගීතයක් දැන් අපි මාමග බස් රථයකට නැග්ගත් මොන වෙලාවෙද අපි බස් රථයෙන් බහින්නේ කියලානේ අපි කල්පනා කරලා යන්නේ. නොයෙක් නොයෙක් විදිහේ අදහස් සංකරච්චා. ඔව් මේ නොයෙක් විදිහේ අදහස් ඇති මිනිස්සු නොයෙක් ප්‍රශ්න මැද්දේ මිරිකලා යන මිනිස්සු ඉන්නවා. ඉතින් අර අර කොත්තරොටි කියන්නේ අර කියන්න දැජ්ජයි මේ ඒ සින්දු අර ඒ භාෂා ഘോഷාකාරී ഘോഷාකාරී සද්ද විතරයි සහෝදරයෙකුට සහෝදරයෙක්ට යන්න බෑ දෙන්නෙකුට එකට බස් එකේ සංගීත එක්කම තවත් රංගන ඉදිරිපත් කරනවා අමුතුම ලෝකයකට යන්න මේ සමාජය මෙහෙම ගියොත් නම් කලාව ගැන කියන්න බෑ හරි කනගාටුයි හරි එහෙනම් බොහොම ස්තුතියි ඔබතුමාට ඈ මේ වගේ වීඩියෝ දිනපතා නරඹන්න අපේ channel එක subscribe කරන්න.